වෙල්කම් බැක් ගයිස්. ඔන්න ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ අපි channel එකෙන් ගෙනල්ලා තියෙන තවත් අලුත් සුපිරි වීඩියෝ එකක් එක්ක. හරි. ඉතින් මම අද කියන්න යන්නේ ඔයාලගේ Eazy Cash account එක සුපිරියට manage කරගන්න පුළුවන් ලේසියම තැනක් ගැන. හරි, ඉතින් වැඩි කතාවක් නැහැ. අපි අද කෙලින්ම වීඩියෝ එකට යමු. හරි, ඔයා මුලින්ම Play Store එකට ගිහිල්ලා මෙන්න මේ application එක search කරගන්න. මේක නම Genie. හරි. මේ විදිහට ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා ඇතුළට යන්න පුළුවන්. මම මේ විදිහට ඇතුළට යනවා. හරි, ඇතුළට ගියාට පස්සේ මම මේකට පින් එකක් දාලා තියෙන ඉඳලා පින් එක ඉල්ලනවා. ඒ කියන්නේ ඔයාලට මේකේ security එක ඉහළම තත්ත්වයක තියෙනවා. ඔයාලා දන්නේ නැතුව පින් එක කාටවත් යන්නත් බෑ ඔයාගේ account එක ඇතුළට. හරි. ඊට පස්සේ මේ මෙතන යටම තියෙනවා Eazy Cash කියලා. මෙතන මුලින්ම ඔයාලගේ නම්බර එහෙම දෙන්න ඕනේ. හරි. ඊට පස්සේ මෙතන මම Eazy Cash එපුවට පස්සේ ඔයාලට මෙතන සල්ලි යවන්න, සල්ලි දාගන්න, ඒ කියන්නේ QR වලින් ගෙවන්න, ඔයාලගේ පින් එක වෙනස් කරගන්න, පින් එක අමතක වුණා නම් මෙතන ඔක්කොම තියෙනවා. මෙතන සල්ලි යවන්න පුළුවන්. ඔයාගේ මොබයිල් නම්බර එකට, තවත් Eazy Cash account එකකට, බැංක් account එකකට, ඔයාලගේ ෆයිනෑන්ස් account එකකට ඕන එකකට සල්ලි යවන්න පුළුවන්. ටක් ගාලා කියන්නේ ඔයාලා සාමාන්‍යයෙන් Eazy Cash පාවිච්චි කරනවා නම් hash 111 hash ගහලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේ අලුත් SIM එකක් තියෙන්නේ. මෙතන මම තාම Eazy Cash account එක හදලා නැහැ. එහෙන් පාවිච්චි කරනකොට පට්ටම ලේසි මේක Genie app එකෙන් පාවිච්චි කරන එක. ඔයාලට ඕන වෙලාවක ටක් ගාලා සල්ලි යවන්න, ටක් ගාලා සල්ලි දාගන්න, ඔක්කොම කරගන්න පුළුවන්. හරි, ඉතින් අද වීඩියෝ එක මම මේක ඉස්සරහට ගෙන්නම්. Genie app එකේ තව තියෙන දේවල් ටිකත් ඒ වගේ full review එකක් ගෙන්නම් ඉස්සරහට වීඩියෝ එකකින්. හරි. ඉතින් අදට වීඩියෝ එක නවත්තනවා. වීඩියෝ හොඳ නම් වීඩියෝ එක like කරන්න මතක ඇතුව channel එක subscribe කරලා තියාගත්තොත් අපි ඉස්සරහට ගේන වීඩියෝස් ඔයාලට බලන්න